වර්ණීස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ හැමදාම ඔයලා කාපු රාබු ටිකක් වෙනස් විදිහකට වෙනස් ක්‍රමයකට ගොඩක් රසට හදන විදිහ. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන රාබු රෙසිපි එක ඔයගොල්ලෝ මාසයක් දෙකක් වුණත් බය නැතුව කල් තියාගෙන කන්න පුළුවන් ක්‍රමයක්. ඉතින් අපි බලමු මම කියන ක්‍රමයට ගොඩක් රසට වෙනස් විදිහට රාබු හදන්නේ කොහොමද කියලා. මම මෙතන රාබු ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. හොඳට පොත්ත ඉවත් කරලා හොඳින් සෝදලා තමයි මේ ටික තියෙන්නේ. ඊළඟට මම කරන්නේ රාබු ටික සාමාන්‍ය උයන්න කපන විදිහට මේ වගේ පුංචි පුංචි තීරු වලට කපා ගන්නවා. මෙන්න මේ වගේ හීනියට ලියා ගන්න ඕනේ. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ එකක් බලනවා ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තවම subscribe කරන්න නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙහෙන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් මිස් වෙන්නේ නැතුව ඔයාට බලන්න පුළුවන්. මෙතන මේ විදිහට ලියාගත්ත රාබු ටික ඊළඟට මම මේක මේ විදිහට ලොකු බෝල් එකකට මාරු කර ගන්නවා. ඊළඟට මම කරන්නේ මේ රාබු එකට ලුණු තේ හැඳි එකක් වගේ එකතු කරලා හොඳින් මිශ්‍ර කරනවා මේ විදිහට. මේ විදිහට ලුණු මිශ්‍ර කරපු රාබු එක විනාඩි 10ක් වගේ පැත්තකින් තියන්න ඕනේ ඊළඟට. විනාඩි 10කින් වගේ පස්සේ ඔයගොල්ලෝ පේන්නේ නැති රාබු එකේ වතුර ඉවත් වෙලා තියෙනවා කියලා. මේ විදිහට උස්සලා බලද්දී ඔයාලට පේන නැති වතුර ගොඩාක් තියෙනවා කියලා. ඊළඟට මම කරන්නේ රාබු වල තියෙන වැඩිපුර වතුර මේ විදිහට මිදිකලා ඉවත් කරමින් රාබු ටික ඉවත් කර ගන්නවා බෝල් එකෙන්. ඔන්න දැන් ඔයගොල්ලෝ පේන නැති රාබු එකේ ගොඩාක් වතුර ඉවත් වෙලා තියෙනවා කියලා. ඊළඟට අපි කරන්න ඕනේ මේ විදිහට වතුර ඉවත් කරගත්ත රාබු ටික මේ වගේ රෙදි කෑල්ලක දාලා තවත් වැඩිපුර තියෙන වතුර මිරිකලා ඉවත් කර ගන්න එක. ඔයාලට පේන නැති රාබු වල තියෙන වතුර ඔක්කොම වගේ මිරිකලා යනවා කියලා. මෙතන මේ විදිහට වතුර ඉවත් කරගත්ත රාබු ටික දැන් ඒකේ හොඳ වීලි ගතියක් තමයි තියෙන්නේ. ඒ වගේම රාබු ප්‍රමාණය ගොඩාක් අඩු වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. ඊළඟට මම කරන්නේ රාබු වල තවත් චුට්ටක් හරි වතුර තියෙනවා නම් ඒ ටිකත් ඉවත් වෙන්න මේ වගේ කිචන් ටවල් එකක් උඩින් දාලා තියෙනවා. මේ විදිහට ලියාගත්ත රාබු වලට අමතරව ලොකු ලුණු ගෙඩි එකක් හීනෙන් ලියාගෙන තියෙනවා. ඒ වගේම අමුමිරිස් කරල් කීපයක්, කරපිංචා ටිකක්, ඒට අමතරව සුදු ලුණු ටිකක් ලියාගෙන තියෙනවා. ඊළඟට මම කරන්නේ හීනෙන් ලියාගත්ත රාබු ටික මේ වගේ තෙලේ දාලා හොඳින් බැද ගන්නවා. මෙතෙන්දී ඔයගොල්ලෝ තවත් දෙයක් සඳහන් කරන්න ඕනේ රාබු ටික බදින්න කලින් රාබු එකට කහ ටිකක් දාලා හොඳින් අනලා ගන්න. එතකොට රාබු ටික බැදුනහම ලස්සන පාටකට හිටිනවා. රාබු ටික මධ්‍යම ප්‍රමාණයේ ගින්දරේ මේ වගේ රන්වන් පාට වෙනකන් හොඳින් බැද ගන්න. ගොඩක් කල් වෙන්න දෙන්න එපා. රාබු ටික මේ විදිහට බැදුනාට පස්සේ මම තෙලෙන් ඉවත් කර ගන්නවා තෙල් බේරලා. රාබු ටික ඔක්කොම බැදුනාට පස්සේ මම ඊළඟට සුදු ලුණු ටික බැද ගන්නවා මේ විදිහට. සුදු ලුණුත් යාන්තම් රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ. සුදු ලුණු ටික මේ වගේ යාන්තම් රන්වන් පාට හැරෙද්දි මම තෙලෙන් ඉවත් කර ගන්නවා. ඊළඟට කරපිංචා ටික මේ වගේ ඉක්මනින් බැද ගන්නවා. මේකේ පාට වෙනස් වෙන්න දෙන්නේ නැහැ. ඔයාලට පේනවා ඇත්තේ. මෙන්න මේ මට්ටමට එද්දි තෙලෙන් ඉවත් කර ගන්නවා. ඊළඟට මේ බැදගන්නේ අමුමිරිස් ටිකත් ඒ වගේම පාට වෙනස් වෙන්නේ නැති වෙන්න, ඒ වගේම ගොඩක් තැම්බෙන්නේ නැති වෙන්න බැද ගන්න ඕනේ. අන්තිමට ලුණු ටික බැද ගන්නවා. ලුණු ටික රන්වන් පාට වෙන්න හොඳින් බැද ගන්න ඕනේ මේ විදිහට. ඉතින් මේ දිනේ ඒ විදිහට බැදගත රාබු ටික, කරපිංචා ටික, ඒ වගේම ලුණු, සුදු ලුණු ටික. රාබු සහ සුදු ලුණු හොඳ ක්‍රිස්පි කට්ටියකට බැදලා තියෙනවා. ඒ වගේම දැන් තෙල් ගතිය හොඳින් ඉවත් වෙලා තියෙනවා. ඊළඟට මම තවත් භාජනයක් ලිපෙන් තියලා ඒකට තෙල් මේසැඳි එකක් වගේ දාගන්නවා. තෙලක යාන්ත්‍රමේ රත් වෙද්දී කැලි මිරිස් මේසැඳි එකක් එකතු කරනවා. ඒ වගේම ගම්බිරිස් කුඩු තේ හැඳි එකක් එකතු කරනවා. එකතු කරලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. ලිපේ ගින්දර ගොඩක් අඩුවෙන් තියාගන්න නැත්නම් කැලි මිරිස් ටික කර වෙන්න පුළුවන්. මිරිස් සහ ගම්බිරිස් ටික යාන්ත්‍රමෙන් තෙලෙන් බැදුනාට පස්සේ මම බැදගත රාබු ටික සහ ඉතිරි ද්‍රව්‍ය එකතු කරනවා මේ විදිහට. දැන් මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්න ඕනේ. ඊළඟට මේ බැදුමට ලුණු මදි නම් බලලා ලුණු එකතු කර ගන්න. ඒ වගේම මම දෙහි යොෂ ටිකකුත් එකතු කර ගන්නවා. එකතු කළා මේ විදිහට හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඉතින් මේ විදිහට හදාගන්න රාබු බැදුම සාමාන්‍යයෙන් උයන රාබු එකට වඩා ගොඩක් රසයි සුවඳයි. ඒ වගේම තමයි මාසයක් වගේ ෆ්‍රිජ් එකේ තියලා තියාගන්නත් පුළුවන් අපිට.
ඒ වගේම ඔයගොල්ලෝ මේ රාපු බැද්දුම පිටරට ඉන්න කෙනෙකුට යවන්න, ඒ වගේම දාන එකට මේ ඕනම දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. හරිම රසයි. මම මුලින් කිව්වා වගේ හරිම සුවඳයි. කන්න ආසෙත් එනවා. ඒ නිසා අනිවාර්යෙන්ම මේ රෙසිපි එක try කරලා බලන්න. යාළුවන්ට බලන්න, මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.